අයිබෝවන් මම මේ විදි කරහා විශේෂ කෙනෙක්ව නැවත රැගෙන එනවා මගේ චැනල් එක කරාම නිරන්තරයෙන් ඉදිරිපත් කළා දොනුරි කියලා දුවෙක් ගැන ඉතින් එයාට මං කිව්වා ඒ දවස්වල ගොඩක් දක්ෂතාවයෙන් දරුවෙක් කියලා ඉතින් ඒ විතරක් නෙමෙයි දොනුරි දැන් මේ වෙද්දී යා මේ 2022 වසර සඳහා ඕලෙල් විභාගයටත් පෙනී සිටියා. මේ දවස්වල ය ප්‍රදික් සංගීත ප්‍රැක්ටිකල් විභාගය සඳහාත් ඉදිරිපත් වීමට සූදානම් වී සිටින්නේ. ඒ වගේම බහත්කණ්ඩේ සංගීත විභාග ප්‍රවේශිකා ප්‍රථම කියන අධ්‍යයන දෙකත් ඉවර කරලා දැන් එයා මධ්‍යම කොටස කියන්නේ ඩිප්ලෝමා කොටසත් කරන්න සූදානමින් ඉන්නේ. ඉතින් තාම දක්ෂ දරුවෙක්. එයාට මම අවස්ථා දුන්නා පාඩමක් ඉදිරිපත් කරන්න පුංචි අපේ දරුවන් කීප දෙනෙක්ට සංගීතය ගැන හඳුන්වලා දෙන්න කියලා. ඉතින් මේ විදිහේ පෙන්නේ එයා සංගීතය ගැන කියා දෙන ආකාරය. ඉතින් මම හිතන අපි දුනුරිට ශක්තිය දෙන්න ඕනේ ශක්තිය ධෛර්ය ආශිර්වාදය දෙන්න ඕනේ කියලා මොකද ඇය කැමති ටීචර් කෙනෙක් විදිහට කියන්නේ සංගීතය උගන්වන්න ඉතින් ඒකයි අවස්ථාව දුන්නේ මේ එනතු අරත් විදිහක බලන්න ආයිබෝවා කියන් කුන්ති අපේ සංගීත පන්තියට ආදරෙන් පිළිගන්නවා අද මම උගන්වන්න හදන්නේ මියුසික් ගැන කියන්නේ මොකක්ද කියලා හඳුන්වීමක්. මුල්ම දේ අපාවට දේ සහ සංගීතයේ කියන මොකක්ද කියන එක තමයි අද මම ගන්න හදන්නේ. පළවෙනි කාරණාව පරිසරයේදී අපිට ඇහෙන නොපෙනෙන දේවල් තමයි මම මේ කියන්නේ හදන්නේ. අපිට වාහන ශබ්ද එන්නේ අපිට කුරුණක ශබ්ද අපිට ඇහෙනවා ඒ වගේම කර්මනා ශාලාව වල වැඩි කරන ශබ්ද අපිට ඇහෙනවා ඒ වගේම පරිසරයේ වහින ශබ්ද ගොළවන ශබ්ද වෙන හැටි අඟුරු නින්දේශයේ පෙරගන්නේ ඒ වගේම සංගීතය කියන්නේ සලහතක් තියෙනවා සලහතේ මුල්මක දේ තමයි අපි සාකිනුමට අගුණ සා කියන්න ඕනේ ඒ හින්ද අපි මුලින් අපේ හඳ උස්සානේ කරගන්න ඕනේ මම දැන් ආරම්භ කරන්න හදන්නේ මුලින් අපි සාරිගම පත නිසා කියන සල ටික හඳුනා ගන්න ඕනේ මම දැන් උගලන්ට කියනවා සාරි
දැන් අපි ගායනය කරමු. එක්කට සතුටු සාගරේ.